අදත් ඔබ රැඳිලා ඉන්නේ GJ Spoken English channel එක වෙතින් ගෙනෙන තවත් වටිනා වීඩියෝ එකක් සමගයි. මම ගිහාන් ජයසුන්දර. අද මම ඔයගලන්ට කියලා දෙන්න යන්නේ මේ fret කියන ක්‍රියාපදය කොහොමද ඉංග්‍රීසි වාක්‍යයන්හි භාවිතා කරලා ඉංග්‍රීසි කතා කරන්නේ කියලා. fret F R E T. සමහරට ඔබට මේක අලුත් ක්‍රියාපදයක් වෙන්නත් පුළුවන්. ඔබ මේ දක්වා මේ ක්‍රියාපදයේ යොදලා ඉංග්‍රීසි තාමත් කතා කරලා නැතුව ඇති කියලා මට හිතෙනවා. fret කියලා කියන්නේ එතකොට හිත කලබල කරගන්නවා කියන එක. හිත කලබල කරගන්නවට ක්‍රියාපදයේ fret. ඉතින් අපි බලමු මේ ක්‍රියාපදය භාවිතා කරලා කොහොමද ඉංග්‍රීසි කතා කරන්නේ කියලා. හරි. දැන් බලන්න මේ පළවෙනි වාක්‍ය don't tell her right now. දැන් don't tell her කියන්නේ ඇයට කියන්න එපා. right now කියලා කියන්නේ දැම්මම. එයාට දැම්මම කියන්න එපා. don't tell her right now. she will fret. දැන් she will fret සරලනාත කාලය. එයා හිත කලබල කර ගනීවි. will දාන්නේ අනාගත කාලයට ඔබ දන්නවා. එතකොට she will fret. එයා හිත කලබල කර ගනීවි. අපි කොහොමද කියන්නේ? එයාට දැම්මම කියන්න එපා. එයා හිත කලබල කර ගනී. Don't tell her right now. She will fret. Right. ඊට බලන්න. ඒගොල්ලෝ හිත කලබල කරගෙන ඉන්නේ ආර්ථික ප්‍රශ්න නිසා. ඒ ගැන නම් මොකට කියනවානේ. ඉතින් මේ දවස්වල අපි හැමෝටම තියෙන ගැටලුවක් තමයි මේ ආර්ථික ප්‍රශ්න. නේ? හරි. දැන් they have fretted. fret කියන ක්‍රියාපදයේ අතීත කාලීන කෘදන්තය නැත්නම් past participle එක වෙන්නේ fretted කියන word එක. එහෙනම් they have fretted because of financial problems. එතකොට they have fretted කියලා කියන්නේ ඒගොල්ලෝ හිත කලබල කරගෙන ඉන්නේ because of financial problems කියලා කියන්නේ ආර්ථික ප්‍රශ්න නිසා. දැන් because of කියලා කියන්නේ නිසා කියන එක. because of financial problems කියලා කියන්නේ ආර්ථික ප්‍රශ්න නිසා. financial problems ආර්ථික ප්‍රශ්න. එම්නම් ඒගොල්ලෝ හිත කලබල කරගෙන ඉන්නේ ආර්ථික ප්‍රශ්න නිසා. කියන්නේ ඉංග්‍රීසි වලින් they have fretted because of financial problems. හරි. ඒ වගේම බලන්න මේ වාක්‍ය don't fret. දැන් don't fret නැතාර්ථ විධානයක්. හිත කලබල කරගන්න එපා. don't fret. everything will be all right. දැන් everything will be all right කියලා කියන්නේ හැම දෙයක්ම හොඳින් සිද්ධ වෙයි කියන එක. හිත කලබල කරගන්න එපා. හැම දෙයක්ම හොඳින් සිද්ධ වෙයි. Don't fret. Everything will be all right. ඊළඟට තියෙනවා ඒක ඇහුවට පස්සේ ඇය හිත කලබල කරගත්තා. She fretted. එතකොට fret කියන එකේ අතීත ක්‍රියාපදයක් fretted, past participle අවස්ථාවත් fretted වෙනවා. She fretted after hearing that. The after hearing that කියලා කියන්නේ ඒක ඇහුවට පස්සේ. එහෙනම් ඒක ඇහුවට පස්සේ ඇය හිත කලබල කරගත්තා. She fretted after hearing that. She fretted after hearing that. ඔව්. දැන් මේ වාක්‍ය බලන්න. Don't fret. අර ඉස්සලා වගේම don't fret හිත කලබල කරගන්න එපා. I'm sure she's okay. මට විශ්වාසයි ඇය හොඳින් කියලා. දැන් කවුරු හරි එයාට මොනවා වෙලා දන්නේ කියලා හිත ප්‍රශ්නයක් කරගෙන ඉන්නවා. ඉතින් අපි කියනවා don't fret. හිත කලබල කරගන්න එපා. I'm sure she's okay. මට විශ්වාසයි ඇය හොඳින් කියලා. ඊට පස්සේ I'm going to fret. ඒ කියන්නේ මම හිත කලබල කරගන්න යන්නේ නැහැ. I'm not going to fret. මම හිත කලබල කරගන්න යන්නේ නැහැ. thinking of her කියලා කියන්නේ ඇය ගැන හිතලා. අපි කියන්නේ එයා ගැන හිතලා කියලා. එයා ගැන හිතලා මම හිත කලබල කරගන්න යන්නේ නැහැ. මට දැන් හැමදේම තේරෙනවා. එහෙම කියන්නේ I'm not going to fret. ඉතින්ම going to කියන්නේ යමක් කරන්නයි හදන්නේ කියන එක. එහෙනම් I'm not going to fret thinking of her. එයා ගැන හිතලා මම හිත කලබල කරගන්න යන්නේ නැහැ.
දැන් ඔය had better කියන වාක්‍ය රටාව අපි ඉංග්‍රීසි වල යොදා ගන්නවා යමක් කළොත් හොඳයි කියන එක. දැන් you had better learn English. ඔයා ඉංග්‍රීසි ඉගෙන ගත්තොත් හොඳයි. ඉතින් had better වාක්‍ය රටාවේ නැතාර්ථ වාක්‍ය රටාවේ had better not කියන එක. දැන් you had better not fret about your mistakes. ඔයා ඔයාගේ අත්වැරදීම් ගැන හිත කලබල කර නොගන්නවා නම් හොඳයි. හැමෝටම ඉතින් වැරදි වෙනවනේ නේ. අපි හැමෝගේ අතින්ම වැරදි වෙනවා. ඉතින් ඒවා හදාගෙන ඉස්සරහට යන්නයි ඕන. ඉතින් සමහරට ඒ වැරදි ගැන හිත දුක් වෙලා වැඩක් නැහැ. අපිව හදාගෙන ඉස්සරහට යන්න ඕන. ඉතින් අපි කියනවා you had better not fret about your mistakes. ඒතර බලන්න don't fret you won't miss the bus. දැන් බලන්න වෙලාවට බස් තියෙන පැතිවල අය ඉන්නවා. ඉතින් එයා හිත ප්‍රශ්නයක් කරගෙන ඉන්නවා නේ මට බස් එක මගේ ඇරිද්ද නැහැ ඊට පස්සේ යන්න බසුත් නැහැ කියලා. ඉතින් අපි කියනවා don't fret. හිත කලබල කරගන්න එපා. You won't miss the bus. දැන් මෙතන want කියලා කියන්නේ will not කෙටි කරපු අවස්ථාව want. You won't miss the bus. ඔයාට බස් එක මගේ හැරෙන එකක් නැහැ. එහෙනම් don't fret you won't miss the bus. හරි. ඉතින් ඔබට පුළුවන් මේ fret කියන ක්‍රියාපදේ මෙලෙස වාක්‍යවල භාවිතා කරලා කතා කරලා ඔබේ ඉංග්‍රීසි දැනුම වර්ධනය කරගන්න. ඉතින් ඔබ මේ ක්‍රියාපදයට ඔබේ ඉංග්‍රීසි දැනුමට අද ඉඳන් එකතු කරගන්න. හරි. එහෙනම් අපි තවත් වටිනා වීඩියෝ එකකින් ළඟදිම හම්බ වෙමු. ඔබට සුබ දවසක්.